එකොළහා පිරිනිවන් පා වදාළ තථාගතයන් වහන්සේ උදෙසා කරන පූජාව උන්වහන්සේගේ පිළිගැනීමක් හෝ පාරිභෝගයක් නැති බැවින් පූජා කරන්නහුට පිනක් ලැබේද? පිළිගැනීම හා නොපිළිගැනීමත් පරිභෝග කිරීම හා නොකිරීමත් පූජා කරන්නහුට පින් සිදු වීමට හා නොවීමටත් පින මහත් වීමට හා කුඩා වීමටත් කරුණක් නොවේ. පින වනාහි කරන තැනැත්තා තුළම ඇතිවන දෙයක් මිස පිටතින් එන දෙයක් නොවේ. චේතනාහං භික්කවේ කම්මං වදාමි යනුවෙන් තථාගතයන් වහන්සේ විසින් වදාරා තිබෙන්නේ ඒ ඒ පුද්ගලයා තුළ ඒ ඒ දෙය සිදුකිරීම් වශයෙන් ඇතිවන චේතනාවම කුසල අකුසලය වන බවය. පූජා කරන්නහුට ලැබෙන පින වූ කුසල චේතනාව පූජා කරන වේලාවේදීම ඇතිවන්නකි. පිළිගැනීම හා පරිභෝග කිරීම පසුව සිදුවන කරුණුය. ඒවා සිදුවන්නට කලින් පූජා කිරීමේ පින සිදු වී ඉවරය. පිළිගැනීම් පරිභෝග කිරීම සිදු වූවත් නොවූවත් කලින් නැති වූ කුසල චේතනාව ඒවායින් සිදුවන අමුත්තක් නැත. තථාගතයන් වහන්සේගේ පිළිගැනීමක් හෝ පාරිභෝගයක් නැතිකමින් පූජා කරන්නාහුගේ පිනට කිසි හානියක් නැති බව කිය යුතුය. පිළිගැනීම හා පරිභෝගය ඇතිවන පරිදි ජීවමාන බුදුන් වහන්සේට කරන පූජාවෙන් හා අජීවමාන බුදුරජාණන් වහන්සේට කරන පූජාවෙන් පූජා කරන්නාහුගේ සිත සම නම් සම ආනිසංසයක් ලැබෙන බව තිට්ඨන්තේ නිබුතේ චාපි සමේ චිත්තේ සමං පලං යන විමාන වතු දේශනාව අනුව කිය යුතුය. මහා ප්‍රජාපති ගෝතමී තථාගතයන් වහන්සේට වස්ත්‍ර යුග්මයක් පූජා කළ කල්හි උන්වහන්සේ සංඝේ ගෝතමී දේහි සංඝේ දින්නේ අහං චේව පූජිතෝ භවිස්සාමි සංඝෝ ච යයි වදාරා එය ප්‍රතික්ෂේප කොට සංඝයාහට පුදන්නේයි වදාළසේක. සකල සත්වයන් කෙරෙහි පතල මහා කරුණාවෙන් සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක් මුළුල්ලෙහි පෙරුන් පුරා ලෝතුරා බුදු බව ලබාගත් තථාගතයන් වහන්සේ තමන් වහන්සේගේ මෑණියන්ගේ පිනට බාධාවක් කෙරෙද්ද නොකෙරෙත්මය. වස්ත්‍ර යුග්මය තථාගතයන් වහන්සේට පූජා කිරීමේදී මහා ප්‍රජාපති ගෞතමීට එයින් වන පින ලැබීම ඉවරය. තථාගතයන් වහන්සේගේ නොපිළිගැනීමෙන් ඒ පිනට කිසිදු හානියක් නැත. නා බුදුන් වහන්සේ ප්‍රතික්ෂේප කළ ඒ වස්ත්‍ර නැවත සංඝයාට පිදීමෙන් ගෞතමියට නැවත වරක් සංඝයාට පිදීමේ පිනද ලැබෙන්නේය. තථාගතයන් වහන්සේ ඒ වස්ත්‍ර ප්‍රතික්ෂේප කරන ලදුවේ සංඝයා හට පිදීමේ පිනත් ඇයට ලබා දෙනු පිණිසය. තථාගතයන් වහන්සේ මහා ප්‍රජාපති ගෝතමීගේ වස්ත්‍ර දාණය ප්‍රතික්ෂේප කරන ලදුවේ නොපිළිගත්ත් පරිභෝග නොකලත් ඇයට අඩුවක් නැතිව පින ලැබෙන බැවිනි. මේ කාරණය අනුව පිළිගැනීමක් හා පාරිභෝගයක් නැතද පිරිනියා වූ තථාගතයන් වහන්සේ උදෙසා පූජා පවත්වන සදහවතුන්ට කිසිදු අඩුවක් නැතිව බුදුන් වහන්සේට පිදීමේ කුසලය ලැබෙන බව සැලකිය යුතුය. අජීවමාන බුදුරජාණන් වහන්සේට පුදා ජීවමාන බුදුන්ට පිදීමෙන් ලැබෙන පිනට සමාන පිනක් ලැබගන්නට ජීවමාන බුදුන් වහන්සේට සුදුසු පරිදිම දාන වස්තුව පිළියෙල කොට ජීවමාන බුදුන් වහන්සේට කරන ගෞරවයම කොට පූජා කළ යුතුය.